ගාමිණී වාසලසූරියගේ සුදු හංසයේ නවකතාව ඇසුරින් නිම්නා චිත්‍රපට සාඩම්බර ඉදිරිපත් කිරීමක්. සුදු හංසි. මොකද්ද මේ කරලා තියෙන නොසන්ඩාල වැඩේ තේරුම? මං නම් හිතුවේ නෑ උඹ මේ වගේ වැඩක් කරයි කියලා. ඒ වැට පනින්න මගේ හිතට හයිය නෑ රත්තරන්. වාණිජ සිනමාවෙන් ඔබ්බට ගිය රංග ගවේෂණය. අනේ බේබි. අර්ජුන කමල්නාත්. ගම්වල මිනිස්සුන්ගේ හැටි. එහෙ නෑනේ මේ ගෑනු පිරිමි කියලා භේදයක්. පුංචි තිරයෙන් සිනමාවට රංගාභිෂේකය. සේමිනී ඉද්දමල්ගොඩ. අංජන හීන දැකලා තියෙනවද? පාට පාට හීන. ඔයා මට පොරොන්දුවක් වෙන්න ඕනේ. මගේ දුව මලේසියාව හොඳින් බලා ගන්නවා කියලා. කෙළිලොල් යෞවනයේ සිනමාභිෂේකය. අමිෂා කාවින්දි. මගේ ආදරේ මටම විතරක් වෙන්න ඕනි. කිව්වම අහල යනවා යන්න මෙතන. මලීෂා! සිනමා අඹරේ අහිංසක කාව්‍ය මුතු තරංගා. නීල් අලෙස්, නයනා රඹුක්කනගේ, සරත් චන්ද්‍රසිරි, ඩිලානි නිකහැටිය ඇතුළු ජනප්‍රිය නළු නිළි රංගන දායකත්වයෙන් දිගහැරෙන සිනමාත්මක අත්දැකීම. පේත පිහාටුව සේත පිහාටුව සුළං කෝඩයට හසු වුණාසේ. මැඩම් හොඳ කඳනේ. ලීයක් දෙකක් කිරුවට කමක් නෑ හැබැයි බලාගෙන. මට කන්න හිතුනොත් ඒ සතාව මරලයි මං මස් කන්නේ. මැද මාවතෙන් නවම මාවතකට. ෂෆ්රාස්ගේ කුළුඳුල් සිනමාත්මක ගවේෂණය සුදු හංසි. සිතක් දවාලන අඳුර බිඳින්නට අඹරට ඉර මල පිපේවි දෝ. දියෙන් කිරි වෙන් කරනා සුදු හසඟන සිඳුරල මැද සැඟවී යාදෝ. සුදු හංසියේ. දියෙන් කිරි වෙන් කරන්නට වෙර දැරූ හසඟන සුදු හංසි.